හෙලෝ එසජි කරාජ් ඔව් සර්. මගේ වාහනේ පොඩ්ඩක් ගැස්සෙන්ඩ ගත්තා ඩ්‍රයිව් කර ඉන්න ගමන්. ඉතින් මම පොඩ්ඩක් බැහැලා බැලුවාම මගේ වාහනේ දකුණු පැත්තේ රෝදේ ඇන 3ක් ගැලවිලා. ඉතින් ඇන 3ක්ම නිසා මට බයයි මේක දිගටම ඩ්‍රයිව් කරන් යන්න. මට මේකට මොකක් හරි සොලියුෂන් එකක් දෙන්න පුළුවන්ද? හරි සර්. සර්ගේ රෝදේ ඇන 3ක් නේද ගැලවිලා ඔව්. තියෙන්නේ? සර්ගේ වාහනේ රෝදෙට ඇන කීයක් ඇන තියෙනවද? 5ක් තියෙනවා. හරි සර්. සර්ගේ වාහනේ වීල් එක ඇන 5ක්නේ. සර්ට අපිට විසඳුමක් ලබා දෙන්න පුළුවන්. සර්ගේ වාහනේ වීල් රේන්ජ් එකක් තියෙනවද? ඔව් තියෙනවා. ඕකේ සර්. සර් එහෙනම් වාහනේ පිටිපස්ස රෝදෙන් එක ඇනයක් ගලව ගන්න. ආයේ ඉස්සරහා වම් පැත්තේ රෝදෙනොත් එක ඇනයක් ගලව ගන්න. ඉස්සරහා වම් පැත්තේ රෝදෙන්. ඊට පස්සේ ඒ ඇන දෙක අරගෙන ඉස්සරහා සර්ගේ ඇන වැටුණු රෝදෙට තියලා හයි කරගන්න. සර් ඒත් එක්කම ඇනේ ට්‍රෙඩ් එක හරියට පොඩ්ඩක් කරනවද කියලා චෙක් කරගන්න. සර් ඉන්න තැන අවට ටයර් කඩයක් එහෙම පේන්න තියනවද? ටයර් කඩයක් නම් මේ අහලා පාලා පේන්න නෑ. හරි සර්. සර්ට එහෙනම් තියෙන්නේ ගලවපු ඇන ටික අරගෙන ඉස්සරහා දකුණු පැත්ත රෝදේ වැටුණු තැන් වලට ඒ ඇන ටික හයි කරගන්න. දැන් වැටුණු ඇන තුනෙන් දෙකක් සර් හයි කරගත්තා. දැන් සර්ට ආපහු යන්න පුළුවන්. සර් යන ගමන් ළඟම තියෙන ටයර් හවුස් එකට ගිහින් අඩුපාඩු ඇන ටික හයි කරගන්න. සර්ට ආයේ යන්න ගමන යන්න පුළුවන්. සර්ට තේරුණා නේද? හරි බොහොම ස්තුතියි. ඕකේ සර්. එසේජ් කරලා දැම්මොත් ස්තුතියි. සුබ දවසක්.